අටමාටු වාරිකයකට ලීසිං කමර්ෂල් බැංකුවෙන්. ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ ජයග්‍රහණය තහවුරු කිරීම වෙනුවෙන් මොනරාගල පැවති පුළුවන් ශ්‍රී ලංකා ජනරැලිය ඊයේ පැවැත්වුණා. ජනතා විමුක්ති පෙරමුණටවත් සජබෙටවත් මේ ආර්ථිකයේ දියුණු කරන්න කිසිම සැලැස්මක් නැහැ. ඒ අය කියනවා ජීවන බර අඩු කරන්නේ බදු අඩු කළා කියලා. දැන් බදු අඩු කරාම අපේ ආදායම අඩු වෙනවා, රජයේ ආදායම. බඩු භාණ්ඩවල මිල අඩු කරනවා කිව්වා. අඩු කරාම ඒකටත් තව මුදල් ඕනේ. එක පැත්තකින් අපේ ආදායම අඩු වෙනවා, අනිත් පැත්තෙන් අපේ වියදම වැඩි වෙනවා. අන්න එහෙම අවස්ථාවකදී කොහොමද අපි මේ පරතරය හදන්නේ? පරණ තැනට යන්නේ ආපහු. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා මේකයි කරේ. ඉතින් මොනවටද මේ ගොල්ලෝ නම් පාට බහැලව පන්නගත්තේ? තමුන් කරන්න යන්නේ තියා කරපු දෙන්නේ. ඒකට ස්ථාවර භාවයක් තියෙනවද? ඒ වගේම උමා ඔය ව්‍යාපාරයේ ඉතුරු වැඩ කටයුතු අවසන් කරන්න තියෙනවා. ජලය දුන්නොත් වගා කරනවද? ජලය දෙන්න, අවුරුදු පහක් දෙන්න. අපි දැනුමෙන් සන්නද්ධව පෝසත් රටක් ගොඩනගමු. DP Education. මේ අතර හම්බන්තොට බස් නැවතුම්පල ඉදිරිපිට ක්‍රීඩාංගණයේදීද පුළුවන් ශ්‍රී ලංකා තවත් ජනරැලියක් පැවැත්තුණා. මගේ පරමාර්ථය සහන ආධාර දෙන්න බඩු මිල අඩු කරන්නේ මේ. මට සහන ආධාර දෙන්න ඕනේ ඔබේ ආදායම් වැඩි කරන්න. මං සහන ආධාර දුන්නාම කරුණාකරලා කෘෂි නවීකරණය කළා, නිෂ්පාදනය වැඩි කළා, තමන්ගේ ආදායම් වැඩි කරන්න. ඒකයි අපේ අනික් අයගේ වෙනස. ඒ අය කරන දෙයක් දන්නේ තන්නේ හැම එකටම සහන ආධාරයක් දෙන්න. නික කොහොමද සහන ආධාර දෙන්න අපිට මුදල් නැත්තම්? මේ අංක ගණිතය දන්නේ නැති මිනිස්සු කොහොමද ජනාධිපති වෙන්නේ? ඒකයි මං අහන්නේ. අවුරුදු 4ක් තරුණ තරුණයෙක් රැකියා හම්බුනේ නැහැ. ඒ නිසා එන අවුරුද්දේ ඉඳන් අපි පළවෙනි පියවර හැටියට තරුණ තරුණියන් ලක්ෂයකට රැකියා ආදායම් මාර්ග දෙන ආයෝජන කලාපයක් කරන්න දැන්ට හම්බන්තොට අක්කර 4000ක් දෙන්න එකඟ වෙලා තියෙනවා. ඊළඟ අවුරුදු 5ේදී හම්බන්තොට ප්‍රධාන නාවික කර්මාන්ත සංචාරක මධ්‍යස්ථානයක් බවට පත් කරනවා කියලා මම මෙතන ප්‍රකාශ කරනවා. කැමතිද නැද්ද? ඒ කරන්න එක දෙයක් තියෙනවා. සෙප්තැම්බර් 21 වෙනිදා කතිර ගහන්න. ඒක නැකරුවොත් වරායත් නෑ කර්මාන්තත් නෑ. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.